ගුඩ් මෝනිින් හැමෝටම ඉතිං අදනම් කොහෙවත් ඇවිදින්න නෙවේ යන්න හදන්නේ මොකද කොරෝණ තත්ත්වය ආය මං ඉන්න පැත්තේ වැඩියෙනවා ඒක නිසා අද එලියට ඇවෙන්න එනිසා මං හිතුවාද ගෙදරට වෙලා කෑමක් හදන්න ඉතින් බලමුහෙනම් මොකක්ද හදන්න යන කෑමගේ ඉතින් අවශ්‍ය බඩු ඔක්කොම ලෑස්ති කරගත්තා අද මම හදන්න යන්නේ රසම රස කාබොනාරා එක ඉතින් කාබොනාරා එක හදාගෙන ඉවරයි. දැන් මම කන්න යන හොඳට බඩගිනි. ඉතින් ඔයාලත් හදලා බලන්න කාබොනාරා රහද කියලා.